අයිබෝන් රශ්මි ටීවී වේදිකාව කලාව එමු ගත්තාම ටිකක් පළල් සිනමාව සාහිත්‍ය ගීතය කවිය මේ හැම දෙයක් ගැනම කතා කරන තැන තමයි වේදිකාව. අපි අද ඇවිල්ලා තියෙන්නේ අලුත්ම චිත්‍රපටයක් ගැන නිෂ්පාදකවරයෙක් එක්කලා කතා කරන්න. අයිබෝන් විසාකේස. අයිබෝන් විසාකේස චන්දසේකරම්. විසාගේ අලුත්ම චිත්‍රපටය තමයි පාංශු. විශා. ඒකේ තේමාවත් ටිකක් අමුතුයිනේ. අතුරුදහන් පුතෙක් යුක්තිය සොන මව. මොකක්ද මේ තීම් එක? තීම් එක ලංකාවේ සිද්ධ වෙච්ච මේ අතුරුදහන් වීම ගැන. අපේ අම්මලා ගොඩක් ඉන්නවා, තාත්තලා ගොඩක් ඉන්නවා, දරුවෝ නැති වෙලා ඒගොල්ලන් හොය හොයා යනවා. මේක මං හිතන්නේ ගොඩක්ම දකින්න හම්බෙන 1989 88 89 89 කාලේ. ඔව්. ඊට පස්සේ ඒක මේ යුද්ධය නිසා තවදුරටත් ඒක දිගින් දිගටම සිද්ධ වෙනවා. මේ ඒක උතුරේ සහ දකුණේ කියලා වෙනසක් නැහැ. හැම තැනම මේ වගේ අම්මලා ඉන්නවා. එහෙම තමන්ගේ නැතිවෙච්ච දරුවෙක් හොයාගෙන යන අම්ම කෙනෙක් ගැන තමයි බබානෝන. බබානෝන. टेलीग्राम का शाबियन तो पुते ओ नडू दाहत तो इंदर दादा पुता गया ना मौका रखी अलग दिए ना बाबा नूना हुआ गया ना थमांगे दारु आई विसा दाकुना गया ना कता करे दें महिमा है ප්‍රශ්න තියෙන්නේ ගොඩක් අය උතුරු ගැන කතා කරානේ. ලකුණ ගැන කවුරුත් කතා කරේ නැහැ. කතා කරේ නැහැනේ. ඒක තමයි කියන්නේ මේ අමතක කරපු ඉතිහාසයක් කියලා. ඔව් ඒක තමයි. සහ ඊට පස්සේ ඇත්තටම චිත්‍රපටය හැදුවට පස්සේ ෆිල්ම්ස් දෙකක් එලියට ආවා නේද? ඒ කියන්නේ මේ මේ දැවැනි වෙහඟුන් සහ ඔව් දැවැනි වෙහඟුන් ආවා. මේ නමුත් මේ මේ කොහොමටත් ඒ කියන්නේ ගොඩක් කල අපි කතා කරලා හිටියේ නැහැ. ඒ කියන්නේ අපි මේ සිද්ධ වෙච්ච ඒ සිදුවීම් වල 88 89 සිද්ධ වෙච්ච සිදුවීම් වල බලපෑමට සම්පාතව विजयवीर चरित्रीडित गहनी ඒක බබානෝනාව. ඔව් මම ඒක හිතුවේ අර සංකේතාත්මක අර්ථයක් ඇතිව, ඒ කියන්නේ මේ එයා ගොඩක් දේවල්, ඒ කියන්නේ කුලයත් එක්ක, එයාගේ කුලයත් එක්ක විශේෂයෙන්ම රෙදි හොදන කුලයත් එක්ක තියෙනවා ගොඩක් දේවල් පිටිපස්සේ. එයා තමයි අර සල්ලිකාර ගමේ මේ පුළුවන් යමක් කමක් තියන අය කියලා රෙදි කුණු ටික හොදන්නේ. කිලුට හොදන්නේ. කිලුට හොදන්නේ. එතකොට ඒ කිලිටි හේදීම එයාගේ එයා අයිති වෙන පන්තිය, ඊට පස්සේ අපි සංස්කෘතික රාමු මගින් එයාව දාලා තියෙන තැන, ඊට පස්සේ මේ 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 පුළුල් විදිහට ගත්තොත් පීඩනය කියන එක, පීඩනය සමාජයේ එක එක ස්තරයකට තියෙන පීඩනය කියන එක පෙන්වන හොඳම මේ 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 සංකේතාත්මක චරිතය එයා කියලා මට හිතුණා. හැබැයි අනික් අතට ඉතින් ඇත්තටම කුලය කියන එක ලොකු ප්‍රශ්නයක් තමයි. විශේෂයෙන්ම මම හිතන්නේ දැන් වෙනකොට චුට්ටක් අඩු වෙලා තිබුණා අවුරුද්දයකට කලින්, ඒක ඊට වඩා වැඩි. 71 මේ කැරල්ලේදී ඒක විශාල සාධකයක් බවට පත් වෙලා තිබුණා. 89 දීත් යම් පමණකට තිබුණානේ. ඒ වගේම උතුරු නැගෙනහිර ඒක අදටත් ලොකු ප්‍රශ්නයක්. ඉතින් මේ මං හිතුවේ ඒකයි දැන් අපි ඒකත් අර කතා කරන්න අකමැති දෙයක් නේ. ඉතින් يعني මේ දෙක තුන මේක අඳගත්තා. ඔව් ඔව් එහෙම දෙයක් වුණා. ඉතින් ඒක ඇත්තටම මේ මේ කුලය කියන ප්‍රශ්නේ ඉස්මතු කරන්නම ගෙන අප එකක් නෙවෙයි. ඒ කියන්නේ අපි මෙතන මෙතන ඉන්නේ හැම අතීම තැලිච්ච පොඩුවිච්ච මිනිස්සු කියන එක ගැන කතා කරන්න උමනාමයි. සංකේතය තමයි. නීටව තෝරගත්තේ නීට ප්‍රාන්දු ගැන. ඒ එක්තරා විදිහක ජාත්‍යන්තර ප්‍රමිතියලත් නිඩියක් අපිට ඉන්න. හැබැයි ඊටමත් අඩුවෙන් ලංකාවේ සිනමාකරුවෝන්න ඇගෙන් වැඩ අරන් තියෙන ප්‍රසන්න තමයි වසන්ත ඊටමත් හොඳින් වැඩ කරද්දී. ඊට කලින් 70 දශක එහෙම ගත්තනම් වාණිජ සිනමා රැල්ලේ නිඩියක් තමයි මෙදමාවතේ වාණිජ සිනමා රැල්ල. විසයි නීට ප්‍රාන්දු තෝරගන්නේ. මට ඇත්තටම එහෙම වෙන හිතා ගන්න කෙනෙක් නැහැ. මේ ස්ක්‍රිප්ට් එක ලිව්වේ නීට නීට බලාගෙන. එහෙම නැහැ. එහෙම කියන්න බෑ. ඇත්තටම මේ දැන් නීට වගේ කෙනෙක්ව ගන්න පුළුවන් වෙයි කියලා මං හිතුවේ නැහැ. පළවෙනි වතාවට. ඒ කියන්නේ මං මුලින් හිතුවේ දැන් මම එච්චර එක්ස්පීරියන්ස් ඩිරෙක්ටර් කෙනෙක් නෙවෙයි. නීට වගේ කෙනෙක්ව ගන්න බැරි වෙයි කියලා මං හිතුවේ. ඒ නිසාම මගේ ඔළුවේ තිබුණේ මේ මං අඳුරන අය දැන් නදී වගේ ඒ අය ජගත්මනුවරණ ඒ මං අඳුරන අයනේ. ඉතින් මං හිතුවා ඒ වගේම තවත් ඒ චරිතයට කෙනෙක් හම්බ වෙයි කියලා. නමුත් පස්සේ මට මගේ ආත්ම ශක්තිය පොඩ්ඩක් ඉහළට ගියා. මගේ ඊගෝ එක පොඩ්ඩක් ඉහළට ආවා. සහ මේ මේ මගේ මිත්‍රයෙක් කිව්වා ගිහිල්ලා කතා කරලා බලන්න නීටට එයි කියලා. නීටව ඇත්තටම මේකට ගොඩක්ම ගැළපෙන්නම හේතු ගණනාවක් තියෙනවා. එයාගේ
මූණ සහ විශේෂයෙන්ම ඇස් දෙක හැංගීම් දෙන්න පුළුවන් මොහුණක් එක. ඔව් ඔව්. සහ ඇස් දෙක මේ ඇස් දෙකේ ගොඩාක් දේවල් දරාගත්ත ස්වභාවයක් තියෙන ඒ වයසෙත් යන ඕනම කෙනෙකුට තියෙනවානේ ඉතින් ඒක. ඉතින් මම ඒකට ගොඩක් කැමති වුණා. ඉතින් කොහොම හරි අනික් අතට මම දැනගෙන හිටියේ ආයේ නිර්මාණයේ පැහැදිලිවම ආලෝකයක් දෙනවා කියන එක. එයාගේ හැකියාව එක පැත්තක්, අනිත් එක එයාගේ නම තව එකක්. එයාගේ තියෙන කීර්තිය එක පැත්තක්. ඔව් කීර්තිය, එයාගේ ඉතිහාසය. ඉතින් හැම දෙයක්ම ලොකු දේවල් ලොකු දෙයක් ඉටු කරනවා කියන එක මම දැනගෙන හිටියා. මේ මේ සිද්ධිය සත්‍ය සිද්ධියක්ද විශ්වාස? මේක සත්‍ය සිද්ධි ගණනාවක් නේද? එකක් නෙමෙයි. එකක් නෙමෙයි. අපි හැමෝම දන්නවනේ මේවා. මේ දැන් ඔය අර රෙදි කැලලින් අපි දැන් කතාව කියන්නත් හොඳ නැහැ මොකද මේ චිත්‍රපටි බලන්න තියෙනවා චිත්‍රපටි බලන්න ඉපයි පාංශු අගෝස්තු මාස 21 වෙනි දින සිට සිනමා හල්වල මේකේ තියෙන එක සිදුවීමක් තියෙනවා අම්මා තමන්ගේ දරුවා ඉන්නවද නැද්ද කියන එක දැනගන්න ක්‍රමයක් ඒ අවස්ථාව වගේ දේවල් සත්‍ය සිද්ධියව පුවත්පත්වල වාර්තා වුණා මේ චිත්‍රපටියේ දැන් ඇත්තටම මේ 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 කතාව තියෙන සමූහ මිනිවලක් සම්බන්ධ කතාවකුත් තියෙනවා. ඉතින් ඒවා සම්බන්ධයෙන් සූර්යකන්දේ ඇඹිලි පිටියේ ඔව් ඇඹිලි පිටි සූර්යකන්දේ සිද්ධ වෙච්ච දේවල් ආශ්‍රයෙන් තමයි මම මේ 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 මගේ කතාවේ ඒ කියන්නේ මම ඒ කියන්නේ ඉන්ස්පයර් වෙන්නේ එකෙන්. ඉතින් ඊට අමතරව ඡායාරූප ගොඩක් ඒ දවස්වල පළ වුණා. ඒ ඡායාරූප දැකලා ඒ ඡායාරූප හරහත් අපට ලොකු ඉන්ස්පිරේෂන් එකක් හම්බුණා. ඒස් ඉතින් මේ කතා ගොඩක එකතුවක් කියලා මං හිතන්නේ. එක කතාවක් එක සිද්ධියක් නෙමෙයි. නෑ නෑ. ඉතින් කොහොමද හම්බෙච්ච නළුලියන්ගේ සහයෝගය? කියන්නේ ජගත් ගින්දරන් අදීක් ගින්දරලා ඊළඟ ශේවිය කනිස්ක මීටා මේ කණ්ඩායමේ සහයෝගය. ඒ මේ මේගොල්ලෝ මේ දැන් මේ බැලුවත් එක එක වයස් පරතරේ එක එක එක්ස්පීරියන්ස් දැන් නීටා කියලා කියන්නේ මේ මේ ලෙජන්ඩ් එකක් ඒ කියන්නේ පරම්පරාවක්. සිනමා ඉතිහාසයේ පරම්පරාවක්. පරම්පරාවක්. එතකොට මම ජගත් මනුවර්ණ සහ නදී කම්මැලිවීර කියලා කියන්නේ වෙන පොඩ්ඩක් මිඩල් ලෙවල් සහය විතරක්ම මිත්‍රයෝ. ඔව් යාළුවනේ යාළුවනේ නදී මගේ සරසවියේ ඉඳලම මම දන්න කෙනෙක් මේ මේ අපි එකට රඟපාලක් තියෙනවා ඊට පස්සේ සේවිය කියලා කියන්නේ සහ රන්දික කියලා කියන්නේ මෙච්චර කාල චිත්‍රපටි කරලා තිබුණ නැහැ ඒ කාලේ ඒගොල්ලෝ චිත්‍රපටි නළුව නෙවෙයි ඒගොල්ලෝ වෙනකොට ඉතින් මේ හැමෝගම එක මේ කියන්නේ මේ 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 මේගොල්ලන්ගේ කියන්නේ එහෙම එක්ස්පීරියන්ස් ලෙවල්ස් වෙනස් වුණා කියලා ඒගොල්ලන්ගේ ලැබිච්ච සහයෝගය කිසිම වෙනසක් නැහැ අඩුවක් තිබුණා නැහැ ඒ කියන්නේ නීටගේ සඳ අලුත් එක්කෙනා දක්වාම නවිකෙක් කියනනම් සහය නළුවෙක් කියනනම් එක ලෙවල් එකකට එක ලෙවල් එකටම ඒගොල්ලෝ වැඩ කරා ඒගොල්ලෝ උදව් කරා මේ මේ වැඩේ කරන්ද ඒ වගේම ඒගොල්ලෝ මහන්සි වුණා මහන්සි වුණේ නැත්තම් මහන්සි කෙරෙව්වා අමාරුයි දැම්මා අමාරුයි දැම්මා ඔව් ඉතින් ආවට ගියාට කාටවත් මේක කරන්න උනේ නැහැ ගොඩක් ලොකු මේ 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 සූදානමක් මේ හැමෝටම තිබුණා මේකට හම්බෙච්ච සම්මාන සම්බන්ධ විසාකට තියෙන මොකක්ද අත්දැකීම සම්මාන දැන් ලංකාවේ සිනමාවට සම්මාන හම්බෙනවා අඩුයි කියලා කියන එක පැත්තකින් කාරණා දෙකක් තියෙන එකක් තමයි ප්‍රේක්ෂකාගාරය අපිට දුප්පත් කියලා කියනවා ප්‍රේක්ෂකාගාරය නැහැ සිනමා රසිකයෝ ප්‍රේක්ෂකාගාරයට එන්නේ නැහැ කියලා කියනවා අනිත් පැත්තෙන් ජාත්‍යන්තර සම්මාන සම්මාන ජාත්‍යන්තර උඩරවල් 12ක් 13ක් විතර නියෝජනය කරලා සම්මාන ගන්නවක් ගත්තා ඔව් ජාත්‍යන්තර සිනමා වල 15ක් විතර නියෝජනය කරලා තියෙනවා පස්සේ දැන් ඇති කියලා හිතන මම නවත්තලා දැම්මා දැන් දන්නේ ඔව් ආරාධනා හැම ආවා දෙකක් මේ කොවිඩ් කාලේ මම ගත්තේ නැහැ මේ දැන් ඉතින් ඇතිනේ කියලා මේ අනික් අතට මේ සම්මාන සම්මාන පහක් හම්බුණා ඒකිනුත් වඩාත්ම වැදගත් සම්මාන ටික තමයි නීටට හම්බෙච්ච හොඳම නිලිය සේවියට හම්බෙච්ච හොඳම සහාය නළුව කරවුදිනේට හම්බෙච්ච හොඳම ඇඳුම් නිර්මාණය ප්‍රසන්න රූපණ ශිල්පී මොස්තරින් රූපණ ශිල්පී ආවිද මේ සහ රිලිජියස් ටුඩේ උලලේ සිනමා උලලේ හම්බෙච්ච ජූරි සම්මානය ප්‍රේක්ෂකාගාර සම්බන්ධ පොහොසත් ප්‍රේක්ෂකාගාරයක් හම්බුණා විසාර ඇත්තටම හම්බුණා ඒක මේ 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 කියන්නේ මම හිතන්නේ නැහැ මෑතකදී මෙච්චර මේ මේ චිත්‍රපටියක් බලලා අනිත් අයට බලන්න කියන ප්‍රේක්ෂක ප්‍රමාණයක් වෙන නිර්මාණ වෙන එකක් තියා විශාගේ දෙවෙනි චිත්‍රපටිය. ඔව් ඒක තමයි. ඒ තරම් අලුත් එහෙම ගත්තාම. ඔව් ඒ වුණාට ලොකු හොඟාවක්ම හොඳ ප්‍රතිචාර හම්බුණා. ඒගොල්ලෝ බලපුවා හැමෝම චිත්‍රපටිය ඉවරලා මං හිටපු තැන්වල හිටපුවා හැමෝම ඉතාමත්ම හැඟීම් පරව කතා කරා. ඒ වගේම මේක හැඟීම් ගැන විතරක් නෙමෙයි. ඒ කියන්නේ මේවා අපි අමතක කරන්න හොඳ නැති දේශපාලන ඉතිහාසයන් කියන කාරණේ කිව්ව දේශපාලනික වශයෙන් යම් කිසි ආකාරයක මේ මේ දැනුවත් වීමක් එතන වෙලා තිබුණා. එහෙම නැති අයගේ ඊට අමතරව මේ අර අපි සාකච්ඡා තියපු තැන් වල සෑහෙන තරම් ගම්පහ තිබුණා මේ මෑතක ඡායලා තිබුණා ඔව් ඒ සාකච්ඡා සාර්ථකයි සාර්ථකයි කුරුණෑගලක් තිබුණා මේ ඒව හරිම මේ එන්ගේජින් මේගොල්ලෝ ගොඩක් දේවල් කතා කරා මේ සාකච්ඡා වලදී ඒ වගේම මේ දේශපාලන කරුණු ප්‍රශ්න කරා සමහර වෙලාවට ඉතින් ඇත්තටම මේක ප්‍රශ්න කරන්න ප්‍රශ්නෙට ලක් වෙන කරුණු වගේක් තියෙනවානේ ඉතින් ඒක එක එක මාන වලින් ප්‍රශ්න කරා ඉතින් මේ මම ඒක ඒක ලොකු දෙයක් හැටියට මම සලකනවා එච්චර ඒ කියන්නේ ඒක තැනකට ඒ තරම් ප්‍රචාරයක් ඔව් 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 ඒ තරම් පොහොසත් ප්‍රේක්ෂකාගාරයක් මම ප්‍රේක්ෂකාගාරය ඇත්තටම පොහොසත් ඔව් බබා නෝන්ලා වගේ සමාව දෙන අම්මලා දැකලා තියෙනවා දැන් මම කියන්නේ
දැකලා තියෙනවා මට මේ ඇත්තටම ඊයේ පෙරේදා හම්බුණා යකාවේ වම්ම කෙනෙක් මේ ඔය මේ කැපිතිගොල්ලේ බෝම්බේ පිපිරිච්ච ගමේ එයාගේ සැමියා නැති වෙනවා ඒ සැමියා නැති වුණාට පස්සේ අපරාධකාරයන් අල්ලලා අපරාධකාරයෝ කියලා කියනවා ඇත්තටම දන්නේ නැහැ අපරාධකාරයෝ කියලා අපරාධකාරයෝ කියලා ඉන්වර්ටඩ් ඇතුළ ගන්න ඕ ඕ ගෙනල්ලා මේ උසාවියට ඉදිරිපත් කරාට පස්සේ මේ මෙයා ওই විදිහටම නඩුව මේ නඩුවට මේ මූණ දෙනවා දැන් සමාව දෙනවා කියන එක ඒක වචනයක් තිබුණාට ඇත්තටම මේකේ හොඳට චිත්‍රපටිය බැලුවොත් ඒ වචනේ පොඩ්ඩක් පැත්තක තියලා ඒ සමාව කියන පාවිච්චි කරන වචනේ පොඩ්ඩක් පැත්තක තියලා චිත්‍රපටිය බැලුවොත් මං හිතන්නේ ඒක හිම දෙයක් තියෙනවා කියලා. ඒකේ තියෙන අතෑරීම. එක පැත්තකින් අනෙක් පැත්තකින් ඇත්තටම දැන් තව ප්‍රශ්නයක් එතන තියෙනවා කාටද සමාව දෙන්නේ කවුද සමාව දෙන්නේ සමාව දෙන්න නම් කවුරු හරි වැරද්දක් කරලා තියෙනවනේ සමාව දෙන සමාව ප්‍රදානය කරන කෙනා වැරද්දක් නොකරලා තියෙනවා. එහෙම එකක් නැහැ මං හිතන්නේ මේ අපි අපි විශේෂයෙන්ම 88 89 කාලේ ඒ වගේම උතුරු නැගෙනහිර සිද්ධ වෙච්ච දේවල් වලනොත් මේ මේ හුඟක් වෙලාවට හැමතිස්සෙම නෙවෙයි මේ කතාවේ හැටියට නම් මේ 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 අපරාධකාරය සහ වින්දිතයා මේ එක එක තැන ඉන්නේ සමහරట్లా ඒ සීමා මායිම් හොයා ගන්න බෑ ඒව හරියට බ්ලර්ඩ් වෙලා ගිහිල්ලා තියෙනවා ඉරක් ගහලා වෙන් කරන්න ඉරක් ගහලා වෙන් කරන්න බෑ හැබැයි මං පැහැදිලිවම කියන්න ඕන මේ මේ කතාවෙන් किसीम देख साधारणीकरण करा किसीम ज मे न जनरलाइजेशन कर मे हेम तेन मुने मेहम देख किल के अन्न मुखद किसीम संबंध अहिंस के विशाल प्रमाण कसुट सुनाथिंग मे हेम गातने थिंग अनिकट मे एवगेम मे मे दैंग अनिकत मे मे सामकन कॉन्सेप्ट मम एक योजना करने दे अखने वे मामा मामा मटे योजना कराने बे मामा क्या नहीं है मैं तेरे किन गैनियाँ मनोवाद भी न कराने किन प्रश्न थी इन्हें मंग वागनु ते कहानो ओबेनु ते कहान उस आय का मागिंग कहान प्रश्न में ओबिंग कहानो ऐही मैं इन्हें गैनिये कटे ओटीडीए कराने दे अख्ती है ना अतुल दहंगु उते खोए ना मावा की खाताव विशा मैं मुल खाताव विशा तक लगी हो विशा खाताव किए ना तो बड़े चित्रपटी बालन ने बिन्ने इन सापे आ रहा देनी विशा की खाताव बालन इन सिनेमा हल सिनेमा हल उबेने कंग बहुत सब प्रेक्षकागार पांशु बाल आगे पांशु बाल ने दवस अभी तो बत्ती कलीन स्तुति विशा स्तुति එලියට බහින් නෙපා කිව්වහම අපි ගෙවල් වලට වෙලා හිටියා. ගෙවල් වල හිටපු මිනිස්සුන්ට නන්නා දුන්නන තුවක්කු කාරෝ ඇවිත් වෙඩි තියලා ගිහින් තිබුණා. උඹ දන්නේ නඩු යට ගහන්න. निंदा सुधोये मेरने अभी हम मोइनवे अपिट पुलोनी मरण साथी के तपेलिन लेबेन सरस्वती